තිලෝගුරු භාග්‍යතුන් වහන්සේ ලෝක සත්වයාගේ නිවන වෙනුවෙන් තිලෝගුරු භාග්‍යතුන් වහන්සේට වන්දනා කිරීමම ලෝක සත්වයන්ට හිතසුව පිණිස මනාව පවතින නිසාත් අපිට වන්දනා කරන්න මේ නිමක් නැති මහ බුදු ගුණය කෙටි කරලා දේශනා කරන්නට යෙදුණා. අනේ කෙටි කළ පාඨය තමයි ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ ආදි වශයෙන් අපි නිතර සජ්ජායනා කරමින් වන්දනා කරන්නේ. මුල් ගාථා රත්නයෙන් සඳහන් කළේ ඒ නිමක් නැති අනන්ත මහ ගුණය මේ ඉතිපිසෝ පාඨය තුල නැති වුණත් ඔබට මට නිවන සඳහා හේතු වෙන නිවන සඳහා අවශ්‍ය වෙන ප්‍රමාණය මේ පාඨය තුල භාග්‍යතුන් වහන්සේ අන්තර්ගත කරලා තියෙනවා. මේ ගුණ 9 තුල භාග්‍යතුන් වහන්සේ කැටි කරලා තියෙනවා. මේ ගුණ පාඨය තිලෝගුරු භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රී මුක ධාතුවෙන්ම දේශනා කළ ගුණ පාඨය. පින්නතුනි, ආහාර පූජා කරන්න, මල් පහන් පූජා කරන්න, තවත් නොයෙක් විවිධ පූජාවන් සිද්ධ කරනකොට ඒ පූජාවන් භාග්‍යතුන් වහන්සේට කැප කරන්න, පිළිගන්වන්න පස්සේ කාලේ ඥානවන්තයින් ගොතක් ගාථා තියෙනවා. ඒ ගාථාවන් සජ්ජායනා කරමින් අදත් අපි භාග්‍යතුන් වහන්සේට පූජා පවත්වනවා. නමුත් තිලෝගුරු භාග්‍යතුන් වහන්සේට වන්දනා කරන මේ නවාරහාදී ගුණ පාඨය පසු කාලීන ඥානවන්තයෙක් නෙමෙයි රහතන් වහන්සේ නමක්වත් ගොනු කරපු පාඨයක් නෙමෙයි පින්නතුනි. මේ ගුණ පාඨය භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රී මුක ධාතුවෙන්මයි දේශනා කොට වදාළේ. අපි නිතර පරිහරණය කරන දජග්ග සූත්‍රය. අපිට දජග්ග සූත්‍රය බොහොම පහසුවෙන් මුණ ගැහෙන්නේ පිරිත් පොතේදී. මේ දජග්ග සූත්‍රයේ ඇතුලේ තියෙනවා දජග්ග පිරිත. දජග්ග පිරිත කියලා කියන්නේ මේ ඉතිපිසෝ භගවා ආදී පාඨයයි ධර්ම රතනයේ සහ සංඝ රතනයේ වන්දනා කරන පාඨ දෙකයි. තුනුරුවන්ට වඳින භාග්‍යතුන් වහන්සේ ගොනු කරලා දුන්න මේ ගුණ පාඨ තුනට තමයි දජග්ග පිරිත කියලා කියන්නේ. එතනදී භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, නුඹලාට කවදාක හෝ දවසක බයක් තැති ගැනීමක්, ලොමු දැහැ ගැනීමක් ඇති වෙන මොහොතක් වෙත්නම් අන්න එදාට මාව මතක් කරන්න කියලා. කොහොමද මතක් කරන්න දේශනා කළේ? ඉතිපිසෝ භගවා අරහං ආදී වශයෙන් මේ ගුණ සිහිපත් කරන්න කියලායි දේශනා කළේ. සංයුක්ත නිකායේ සෝතාපට්ටි සංයුක්තකේ වේලුද්වාර වර්ගයේ සඳහන් වෙනවා දීඝව උපාසක කියලා සූත්‍ර දේශනාවක්. අපේ භාග්‍යතුන් වහන්සේ දීඝව උපාසකතුමාගේ මරණ මංචකයේ ළඟට වැඩම කළා ඔහුට අනුකම්පා පිණිස. එහෙම වැඩම කරපු භාග්‍යතුන් වහන්සේ දීඝවගේ අසනීප තත්වයේ පිළිබඳව විමසලා තීරණය කළා දීඝව තව දීර්ඝ වේලාවක් ජීවත් වෙන්නේ නැති බව. එය දන්න භාග්‍යතුන් වහන්සේ මේ මරණාසන්න රෝගියාට අනුකම්පාවෙන් ඔහු ළඟ වැඩ ඉඳිමින්
සඳහන් කරනවා දීඝාවු. එහෙමනම් නුඹ බුද්ධ රතනය පිළිබඳව අචල ප්‍රසාදයෙන් යුක්ත විය යුතුයි කියලා. කොහොමද භාග්‍යතුන් වහන්සේ පිළිබඳව අචල ප්‍රසාදය ඇති කරගන්නේ? මෙන්න මේ විදිහට මාව මතක් කරන්න කියලා දේශනා කරමින් මේ ඉතිපිසෝ භගවා ආදී පාඨයේ දේශනා කොට වදාලා. භාග්‍යතුන් වහන්සේ පිළිබඳව අචල ප්‍රසාදය ඇති කරගන්න මේ ගුණ පාඨය මෙනෙහි කරන්න කියලානේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. එහෙමනම් පින්නතුනි ඉතිපිසෝ භගවා ආදී වශයෙන් සඳහන් කිරීමම සජ්ජායනා කිරීමම නෙමෙයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. අරහං කියලා කියහම අරහං කියන්නේ ඇයි කියලා අපි දැනගන්න ඕනේ. අරහං කියන මේ තනි වචනය තුල ජීවිත කාලයකටවත් අපිට කතා කරලා ඉවර කරන්න බැරි තරමට භාග්‍යතුන් වහන්සේ සම්බන්ධයෙන් ගුණ කදම්බයන් අන්තර්ගතයි. ආන් ඒ ගුණයන් එකින් එක දන්නා ප්‍රමාණයක් නමුත් සිහිපත් කරමින් මෙනෙහි කරමින් ඒ ගුණය තුල ඇතුළට කිමිදිලා යමින් ආවර්ජනය කරනකොට තමයි පින්තුනි තිලෝගුරු භාග්‍යතුන් වහන්සේ පිළිබඳව අසීමිත ශ්‍රද්ධාවක් අපිට ඇති වෙන්න පටන් ගන්නෙ. සම්මා සම්බුද්ධෝ කියලා කියහම භාග්‍යතුන් වහන්සේට සම්මා සම්බුද්ධ කියලා කියන්නේ ඇයි? මොන හේතුව නිසාද සම්මා සම්බුද්ධ කියලා කියන්නේ? මොන හේතුවක් නිසාද සම්මා සම්බුද්ධ වෙන්නේ? ඒ සම්මා සම්බුද්ධත්වයේ වෙනුවෙන් කොයිතරම් කැපකිරීම කරලා තියෙනවද? කොයිතරම් පාරමී පුරලා තියෙනවද? මෙන්න මේ ආදි වශයෙන් මේ එක වචනයක් ගානේ මෙනෙහි කරමින් ඒ ගුණය තුල කිමි දෙන කෙනෙකුට තමයි මේ අචල ප්‍රසාදේ භාග්‍යතුන් වහන්සේ පිළිබඳව ඇති වෙන්නේ. ඒකටම තමයි පින්නතුනි බුදු ගුණ භාවනාව කියලා කියන්නේ. වර්තමානයේ බුදු ගුණ භාවනා කරනවා කියලා හුඟක් අය සමහර වෙලාවට කරන්නේ බුදු ගුණ සජ්ජායනා කරන්නේ. ගුණ සජ්ජායනා කිරීමයි භාවනා කිරීමයි කියන්නේ දෙක. බුදු ගුණ භාවනාව කියලා කියන්නේ එක ගුණයක් අරගෙන ඒ ගුණය තුල ගැඹුරට හොයාගෙන යනවා කියන එක. මෙනෙහි කරනවා කියන එක. බුදු ගුණ භාවනාව කරන්න නම් ඒ මහා බුද්ධ ගුණයන් පිළිබඳව යම් හෝ අවබෝධයක් අපිට තිබිය යුතුයි නේද කියන කාරණාව මෙතනින් මනාව ප්‍රත්‍යක්ෂව පැහැදිලි වෙනවා. සදහති දායක පිරිස මේ නවාරාදී ගුණය ඇසුරු කරගෙන ධර්මානුශාසනාවක් සිදු කරනවා නම් කැමැති බව සඳහන් කළත් පින්නතුනි මේ ගුණ දේශනා කරන්න පටන් ගත්තාම කොයි ප්‍රමාණයද අත්හරින්නේ, කොයි ප්‍රමාණයද දේශනා කරන්න කියලා සීමාවක් හොයන්න බෑ. ඒක නිසා මේ ප්‍රමාණයෙන් ඉවර කරමු කියලා තීරණයක් කරන්න බෑ. ඒක නිසාම මේ මාතෘකාව හරි ගැඹුරු සහ දීර්ඝ මාතෘකාවක්. නමුත් ඒ අසීමාන්තික වූ බුද්ධ ගුණය පිළිබඳව යම් තරමක් හරි දැන ගැනීම තවත් කෙනෙකුගේ ශ්‍රද්ධාව උපදවන්න, තමාගේ ශ්‍රද්ධාව උපදව ගන්න තමන්ට මහත් උපකාරයක් කරයි. ලංකාව මේ බුද්ධ රාජ්‍යයේ තියෙන ශ්‍රේෂ්ඨ දිවයිනක්. තිලෝගුරු භාග්‍යතුන් වහන්සේගේ
කරුණාව වැඩියෙන්ම ලැබුණ රට කියන බව ලංකා වාසීන්ට අමුතුවෙන් කිව යුතු නැහැ පින්නතුනි. ඒ තරම් පුණ්‍යවන්ත භූමියක්. මේ ලෝකේ කොච්චර බෞද්ධයෝ ඉන්නවද? ඒ බෞද්ධයින් අතරින් ලෝකේ ඉන්න හොඳම බෞද්ධයෝ කවුද කියලා ඇහුවොත් ලංකාවේ අපි හරි කැමති හොඳම බෞද්ධයෝ ඉන්නේ ලංකාවේ කියන්නේ. නමුත් පින්නතුනි කනගාටුවට කාරණාව තමයි ඒ හොඳම බෞද්ධයන්ගෙන් 95%කටත් වඩා වැඩි පිරිසක් ඉතිපිසෝ පාඨයේ තේරුම දන්නේ හිතාගෙන ඉන්නේ ලෝකේ ඉන්න හොඳම බෞද්ධයෝ අපි කියලා. තමන් කොච්චරනම් දුර්වලද? එහෙම හිතාගෙන හිටියට අපි ඉන්නේ කොච්චර පල්ලෙහැ මට්ටමකද? ශ්‍රද්ධාවන්තයි කියලා කීවට ඒ ශ්‍රද්ධාව ඉපදුනේ මොන හේතුව නිසාද? ඒ ශ්‍රද්ධාව උපදින්න නම් මේ නවාරහාදී ගුණ පිළිබඳව යම් අවබෝධයක් තිබිය යුතුම. ඒක නිසා බෞද්ධ කියලා කීවට අඩුම තරමේ මියදෙන්න කලින් සෝවිසි ගුණයන්ගේ තේරුමවත් මනාව ප්‍රගුණ කරගෙන තිබුණොත් පින්නතුනි ඒකත් අපිට හිතසුව පිණිස මනා උපකාරයි. එනිසා ඊටාම උනන්දුවෙන්, ඊටාම උද්‍යෝගයෙන්, ඊටාම සතුටින් මේ ගුණ පාඨයේ සජ්ජායනා කරන්න. ගුණයක් පාසා කියාගෙන යනකොට අරහං කියන්නේ මෙන්න මේක නිසයි, සම්මා සම්බුද්ධ වෙන්නේ මේ හේතුව නිසයි, විජ්ජාචරණ සම්පන්න වුණේ මෙන්න මේ කාරණාව නිසයි කියන කරුණ කෙටියෙන් හරි තමන්ගේ හිත තුළ මෙනෙහි වෙනකොට තමයි මේ උතුම් ගාථා රතනයෙන් නැත්තම් මේ උතුම් බුද්ධ ගුණයන් කැටි වෙලා අපිට ලැබෙන ආරක්ෂාව පවා බලගතු වෙන්න පටන් ගන්නෙ. පේජ් එකත් ෆලෝ කරලා අපිත් එක්ක එකතු වෙන්න.